ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ ෂින් රාමියෝන් එක ගැන පොඩි රිවිව් එකක්. ඉතින් මේක හදලා තියෙන්නේ, නිෂ්පාදනය කරලා තියෙන්නේ නොංෂිම් කියන කම්පැනි එකෙන්. එතකොට මේ ෂින් කියන්නේ, ෂින් කියන වචනේ නමකට අර්ථයක් තියෙන චීන අකුරක්. ඒක පොඩ්ඩක් තද කරස් බවක් හඟවන තේරුමක් තමයි තියෙන්නේ. එතකොට රාමියෝන් කියන්නේ රාමෙන් කියන වචනේ, රාමෙන් කියන්නේ ජපන් වචනයකට සමාන නූඩල්ස් වර්ගයක්. එතකොට කොරියන් වචනේ තමයි රාමියෝන්. ඉතින් මේක ස්පයිසි නූඩල්ස් එකක්. අමුතුම කොරියන් ස්ටයිල් ස්පයිසි බීෆ් එකක් තමයි මේකේ තියෙන්නේ. බීෆ් රසයක් තමයි තියෙන්නේ. එතකොට මේ රාමියෝන් එකට ඉන්ක්ලූඩ් වෙනවා පොඩි සීසනින් පවුඩර් එකක්, වෙජිටබල්ස් පැකට් එකක්, සමහර වෙලාවට ඩ්‍රයි මීට් පැකට් එකකුත් ඉන්ක්ලූඩ් වෙනවා. මේ ෂින් රාමියෝන් එකේ තියෙන විශේෂත්වය තමයි කොරියාවේ වගේම ගොඩක් විදේශ රටවලත් මේක ජනප්‍රිය රාමියෝන් එකක්. ඔයාලා ටීවී සීරීස් වලින්, කේ ඩ්‍රාමා වලින් මේ කොරියන් රාමෙන් එක ගොඩක් වෙලාවට දකින්න ඇති. ඉතින් ඔයාලා try කරලා බලන්න මේ රාමියෝන් එක දැන් ලංකාවේ ඕන තැනක ගන්න තියෙනවා.